හැමෝටම අයිබෝන් කියලා පිළිගන්නවා අපේ SSTech YouTube channel එකට. ඉතින් යාළුවනේ මේ දවස්වල වැඩිපුරම කතා වෙන මාතෘකාවක් තමයි කොහොමද මේ ඔන්ලයින් සල්ලි හොයන්නේ කියන එක. ඉතින් ඒකට අත්‍යවශ්‍ය වෙන ටූල් එකක් ගැන තමයි අද අපි මේ කතා කරන්න යන්නේ. ඒකත් Facebook වගේම social media platform එකක්. ඉතින් යාළුවනේ මේ platform එක තමයි Pinterest කියන social media platform එක. හොඳයි යාළුවනේ මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ Pinterest කියන්නේ මොකක්ද? සහ මේකට මොනතරම් මිනිසුන් ප්‍රමාණයක් දවස ගානේ මේ වෙබ් පිටුව පරිශීලනය කරනවාද කියන එක ගැන තමයි මම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. ඒ වගේම කොහොමද මේ Pinterest account එකක් ඕගොල්ලෝ create කරගන්නේ කියන එක. ඉතින් මේකෙන් සල්ලි හොයන්න වෙන්නේ මේ එන ට්‍රැෆික් එකට අපිට මොනවා හරි පෙන්වන්න ඒ වගේම අපේ අයිටම් එකක් සෙල් කරගන්න මේක හරහා පුළුවන්. ඉතින් අපි ඒ සම්බන්ධව ඉදිරි වීඩියෝස් වලදී අපි කතා කරමු කොහොමද ඒ කියන්නේ සල්ලි හම්බ කරන්න කියන එක. මේක මගේ Pinterest සම්බන්ධව කරන පළවෙනි වීඩියෝ එක. එහෙම නැත්නම් part 1 වීඩියෝ එක. හරි එහෙනම් දැන් අපි පටන් ගමු මේ වීඩියෝ එක. ඉතින් මම මුලින්ම මේකට එන ට්‍රැෆික් එක කොච්චරද කියන එක පෙන්වන්නම් මෙන්න මේ විදිහට. මම හිතනවා යාළුවනේ මොනතරම් ප්‍රමාණයක් මේකට විසිටර්ස්ලා එනවද කියලා. එහෙනම් Pinterest වලට විසිටර්ස්ලා මොනතරම් ප්‍රමාණයක් එනවද කියන එක ඕගොල්ලන්ට මේ හරහා දැනගන්න පුළුවන්. ඒ වගේම මේ විසිටර්ස්ලාගෙන් 40%කට අඩු ප්‍රමාණයක් එන්නේ USA based විසිටර්ස්ලා. ඉතින් අපිට යම් කිසි දෙයක් මේක හරහා US කස්ටමර්ස්ලාට විකුණ ගන්න වගේ දේවල් කරගන්න පුළුවන්. හොඳයි අපි ඒ දේවල් පසුවට කතා කරමු. ඉතින් මම ඊළඟට බලාපොරොත්තු වෙන්නේ කොහොමද මේ Pinterest account එකක් හරියට create කරගන්න කියන එක කියලා දෙන්න. ඉතින් යාළුවනේ මම මගේ අනිත් වීඩියෝ වගේම මම මේක කරන ස්ටෙප්ස් ටික ඕගොල්ලොත් එක්කම කරනවා. ඕගොල්ලොත් මේක බලාගෙන මේ විදිහටම කරගෙන යන්න පුළුවන්. මම යටින් ඕගොල්ලන්ට රෙෆරන්ස් එකක් විදිහට පොඩි සබ්ටයිටල් එකක් වගේ දාන්න. ඒක මම කරන අවස්ථාවන් මොනවද කියන එක. එහෙනම් දැන් පටන් ගමු account එක create කරන්න.
හොඳ යාළුවෝ මම හිතනවා ඕගොල්ලෝ මේ වීඩියෝ එක හරහා Pinterest account එකක් කොහොමද හරියට හදාගන්නේ ඒ වගේම ඒකට ට්‍රැෆික් එක මොනතරම් ප්‍රමාණයක් එනවද කියන එක ඕගොල්ලෝ මේ වීඩියෝ එකෙන් දැනගන්න ඇති. ඉතින් අපි තවත් වීඩියෝ කිහිපයකින් කතා කරමු මේක කොහොමද හරියට කස්ටමයිස් කරගන්නේ අපිට මුදල් උපයන්න පුළුවන් මාධ්‍යයක් වෙනකල් කියන එක. එහෙමනම් අපිත් එක්ක දැනටත් ඕගොල්ලෝ එකතු වෙලා නැත්නම් පහළ තියෙන subscribe button එක බලලා bell icon එකත් click කරලා තියාගන්න. මොකද මේ වගේ online earn කරන methods සහ අලුත් gadget සම්බන්ධ බොහෝමයක් දේවල් අපි ඕගොල්ලොත් එක්ක බෙදා ගන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අලුත් වීඩියෝ එකක් හමු වෙනකල් අපි ගිහින් එන්න.